නෑ, මේ මෙතන දාන හෝස් එක උඩින් දානවා. ඔව්, ඕටි කාලේ වල දානවා. දෙන්න එපා, දෙන්න එපා. කෑම දෙන්න එපා. නෑ, අර අරක තියෙන ඒවා නෑ කන්නේ. දෙන්න එපා, දෙන්න එපා. මූ පුදුම කෙහෙල් ඇවිරියක් වගේ මේක කඩාගෙන එන්නේ. ඔව්. ඔව්, එපා එපා දාන්න. ඕන බා, ඕන ඕන හෝස් එක දානවා දැන් කාලා. නේ? ඌට ආවේ බල්ලා අමුතු විදිහට දිව්වේ ඒක තමයි. ඒක තමයි මං කිව්වේ. මේ මූ ආවේ කොහොමද බං අතනින් එතනින් එන්න පුළුවන්? හරහට ඔය පැත්තෙන්. ආ එහා පැත්තෙන්. මූ මාර අලි මහත්තයා කන කන. යන්න යන්න ඔහෙ යන්න. නෑ, මේකෙන් ගන්නවා දැන්. ඔතනින් දාන උඩින් හෝස් එක. මොකද කාන දා කාන. ඔක්කොම කාපන්. දානමයි මෙතන ඔළුව. ඔව්, මේ පෙට්ටිය තියෙන ඒවා නම් කෑවේ. නෑ උන්ට ඉව වගේ තියෙන. ඒ යන්න එපා ළඟට යකෝ. ළඟට යන්න එපා. එපා මේ මල් මෙහෙට වරෙන්. ළඟට යන්න එපා, උඹට හෝස් එක දායි හොඳේ. ආ දැන් අන්න අන්න දැම්මා. ආ දැන් හෝස් එක දාලා ගන්නවා. අර ඔක්කොම ගන්නවා. අලි මහත්තයා ඔක්කොම ගන්න. හෝස් එකම ගන්න. මූ නිකන් ෆ්‍රී ෂූට් එකක් කරනවා. ඔව්. ෆ්‍රී ෂූට් නෙමෙයි කෙල්ල හරි මෙන්න මේ වරෙන් කොයි. මේ වරෙන් වරෙන් මෙන්න මෙහෙට වරෙන්. යන් යන්. මේ මෙන්න මෙහෙට වරෙන්. දැන් යකා වුණා. හොඳ ආයි දැම්මා හොඳ. ආ ඔක්කොම ගන්නවා. දෙන්න දෙන්න එහෙම දෙන්න දෙන්න. හෝස් දාලා ගන්න ඔක්කොම. පස්සේ දෙන්න. සක්කල ගන්න ඔක්කොම. සක්කල කලබල. ඒකනේ කන්න හදනවා. කාඩ්බෝඩ් කාඩ්බෝඩ්. ඈ? ඔකට ඒ කාඩ්බෝඩ් එකත් එක්ක ගත්තා. කාඩ්බෝඩ් එකක් ගත්තා දැන් හරි. ඔව් කන්න එපා යකෝ. හැබැයි ඌ අවිහිංසකයි. අවිහිංසක අනේ මේ මෙන්න මේ වරෙන්. ඕක ටච් එකක් දැම්මා. අවිහිංසක මේ එන ඔය ටච් එකක් දාපන් ඔන්න. අපි යනවා බයි බයි. බයි බයි. නෑ හැමදාම එන එකෙක් ඕක නේ. හැමදාම එන එකෙක් නේ. බල්ලා ඒ ඔව් ඔව් උන්ට සෑහෙන වෙලා ඉඳන් දුවන බල්ලා හොඳේ. මූගේ අර ඇහැ ගහ පොඩි තියෙනවා මචං මෙන්න බලපන් මේ. ඇහැ ගහ පොඩි තියෙනවා අර අර පොඩි මොකක් හරි වැදිච්ච තුවාලයක් වගේ අර. දැක්කද? ආ. අලි මහත්තයා දැන් යන්න. යන්න යන්න ඔය යන්න යන්න. ලොකෝ යන්න. යන්න. ලොකෝ යන්න. යන්න ඔබ. මේ එන්න එන්න. ඇති ඉවරයි. මේ දැන් ඕගොල්ලෝ දැන් දොර වහන හොඳට ගිහින්. ඔව් හොඳට මේ ඇත්තටම මේ කොන්ක්‍රීට් එක කඩා එන්නේ නැද්ද බං? නෑ ඌට ඕන ඒ ට්‍රීට්මන්ට් එක නේ. යන්න. අලි මහත්තයා පලයන්. මේ අපි එන්නයි. ඈ? කමු කමු. මල්ලිලා කාලද මල්ලි? නෑ කමු. මල්ලි බත් කෑවේ නෑනේ. මේ ඉන්දියාප්පවක් කරන එක බුදු වගේ. කරන්න ඕන නෑ අර එකතු කරලා ගන්න යා. ඌට ඇහැ පේන්නේ නැතුව නැත්තම්. ඔව් ඉතින් ඇහැට එන සුවඳනේ ගන්න. මේ ඉතින් අලියයි මුහුදයි කියන්නේ කොච්චර බලන් හිටියත් එපා වෙන්නේ නැති දෙයක්. අන රෙදි කෑල්ලක් කෑවා. බැලිල්ලයි බලි බැලිල්ලයි කියලා කියන්නේ. අන රෙදි කෑල්ලක් කෑවා. රෙදි කෑල්ලක් කෑවනේ. ඔව්. නෑ නෑ කන්නේ නෑ ඕක අරන් දාන එළියට. ඒක නෝ අර එක පාරක් දැක්ක අර වතුර ගහ ගහ අලියට ඉන්න එක අපි පස්සේ අද අදට.